චන්නට කියන්නේ කවුරු ලෑස්ති කරගන්න කියලාද? මේ කන්තක ලෑස්ති කරගන්න. මොකද පින්නතුනේ කන්තකම ලෑස්ති කරගන්න කිව්වේ? අර දහස් ගාණක් වර්ෂ මාලිගාව. බෞද්ධ සාහිත්‍යයේ සමහරක් කතාවල කොච්චරනම් ඒ කාලේ මම අහවලාය, කන්තක නම් අහවලාය කියලා බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා. පින්නතුනේ යශෝධරා උත්තමාවී ආනන්ද හාමුදුරුවෝ කන්තක චන්න අගසව් දෙනම මුළු සංසාරේ පුරාවට බොහෝ තැන්වල එකට ඉඳලා තියෙනවා. කන්තකත් එක්ක නේරංජනාව තරණය කරලා ඉවර වුණාට පස්සේ කන්තකට තේරෙනවා මොකද්ද? පින්නතුනේ මේ කල්ප ගාණක් සංසාරේ එකට ආපු ගමනක් අද නිමා කරනවා. කන්තක ආත්ම කීයක් නම් සිද්ධාර්ථ බෝධිසත්වයෝ ස්වාමියා කොටගෙන ඉන්න ඇද්ද? ආත්ම කීයක් ඉන්න ඇද්ද? එයා ආත්ම ගාන ඉවර කරනවා නේරංජනාවේ. පින්නතුන් රන් ආභරණ ටික ගලවනකොට කන්තකට තේරෙනවා මොකද්ද තේරෙන්නේ? ආය බෝධිසත්වයෝ යන්නේ. ආත්ම ගානක් සංසාරේ ස්වාමියා විදියට හිටපු කෙනා අය ආපහු යන්නේ නෑ. පින්නතුනි කන්තක ක්ලාන්ත වෙනවා. දෙවෙනි පාර කන්තක නැගිටිනකොට බෝධිසත්වයෝ කෙස් වැටිය කපනවා. කන්තට දරා ගන්න බෑ තිරිසන් සතාට පපුව පැලිලා මැරෙනවනේ පින්නතුනි. ඇයි ඒ? සංසාරගත බැඳීම් තියෙන්න ඕන කල්යාණ මිත්‍රත්වයන් සංසාරේ පුරාවටම නඩත්තු වෙලා තියෙන්න ඕන.